සුපර් ටෙක් ඉන්කියුබේටර් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න සියලු දෙනාටම සුබ දවසක්. මේ අවුරුද්ද අන්තිමටම කරන වීඩියෝ එක තමයි මේක. අද 2025 අවුරුද්දේ අවසන් දවස දෙසැම්බර් 31. ඉතින් මේ වීඩියෝ එක ගොඩක්ම කරන්න හිතුවේ අපිත් එක්ක දැනට අපේ YouTube channel එක, අපේ ඊට පස්සේ Facebook page එක, TikTok ඒවත් එක්ක එකතු වෙලා ඉන්න ඔක්කොටම ස්තුති කරන්න සහ ස්වාභාවික ආපදාවේ නිසා මොනවම හරි ඔබගේ දැන් අපේ මූලිකවම බිත්තර කරන මැෂින් මිලදී ගත්ත කට්ටිය ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ගේ මැෂින් මොනවා හරි රිපෙයාර් කරගන්න ඕන නම්, ඒ කියන්නේ වතුරට යට වෙලා ඒක සම්පූර්ණයෙන් ඒක ඇතුලේ තියෙන ඉලෙක්ට්‍රොනික පද්ධතිය සම්පූර්ණයෙන් විනාශ වෙලා නම් අපි ඒක ඔක්කොම හදලා දෙන්න තීරණය කළා. කිසිදු, ඒ කියන්නේ කොච්චර පරණ වුණත් ප්‍රශ්නයක් නෑ මැෂින් එක අපෙන් අරගෙන වොරන්ටි තිබ්බා හෝ නැතත්, අපේ මං නම්බර් දෙකක් දාන්නම්. ඔය නම්බර් දෙකේ ඕන එකට කෝල් එකක් හරි WhatsApp message එකක් හරි දාන්න. ඔයාගේ මැෂින් එක අපි හදලා දෙනවා. සර්විස් චාර්ජ් එකක් මොකුත් නෑ. ඔබේ මේ ප්‍රදේශය කොහෙද කියලා සඳහන් කරලා ඒ විස්තර ටික අපි WhatsApp එකත් එක්ක, WhatsApp එකට එවන්න. අපි ට්‍රාන්ස්පෝර්ට් ඒවට ගන්නෙත් නෑ. අපි කොහේ ඒ ළඟ පාතකට එන වෙලාවක හදලා දෙන්න උපරිම උත්සාහ කරන්න. ට්‍රාන්ස්පෝර්ට් එකක් නොගෙන. ඒ වගේම දුර වැඩි නම් ඔය මැෂින් එක අපිට කුරියර් කරලා හරි පොඩි මැෂින් එකක් නම් එවන්න අපි හදලා එවනවා. සාමාන්‍යයෙන් මැෂින් එකේ යන, ඒ කියන්නේ හිතන්නකෝ බිත්තර 528 වගේ ලොකු මැෂින් එකක් නම් රුපියල් 15,000කට එහා යනවා ඕකේ කන්ට්‍රෝල් එක දාන්න. ඉතින් අන්න ඒ වගේ වෙලාවක් වෙනකොට අපි ඒ යන වියදමෙන් භාගයක්, ඒ කියන්නේ ඕකේ දැන් අපිට ලොකු කන්ට්‍රෝල් එකක් දාන්න වුණොත් වියදමක් යනවා. ඉතින් ඒකෙන් භාගයකට වගේ මුදලක් ඕගොල්ලන්ට ගෙවලා හදාගන්න සහ ඒක සර්විස් චාර්ජ් එකක් නැතුව සම්පූර්ණයෙන්ම රිපෙයාර් කරගන්න ලෑස්ති කරලා දෙන්න. දැන් අපි මේ අවුරුද්ද අන්තිම තීරණය කරලා තිබ්බා කැලැන්ඩර් ගහන්න සහ මග් එකක් ප්‍රින්ට් කරන්න අපේ කම්පැනි එක නම. ඉතින් ඒක නොකර අපි මේ ස්වාභාවික ආපදාව නිසා හානි වුණු ඔයාගේ මැෂින් එක හදලා දෙන්න අපි තීරණය කරා ඉන්කියුබේටර් එක. ඒක අපෙන් ගත්ත එකක්ද වෙන කෙනෙක්ගෙන් ගත්ත මැෂින් එකක්ද ඒක ප්‍රශ්නයක් නෑ. ඒක සම්පූර්ණයෙන් මේ අපි රිපෙයාර් කරලා දෙන්න තීරණය කරා. ඉතින් ඒකේ උපරිම වියදම ඔයා සාමාන්‍යයෙන් අපි හිතමුකෝ රුපියල් 10,000ක් යනවා කියලා. ඉතින් අපි ඒකේ රුපියල් 5,000ක වගේ මුදලකට අපි ඔයාට ඒක හදලා දෙන්න තීරණය කරලා තියෙනවා. ඉතින් අපේ මේ WhatsApp number දෙකෙන් එකට මැසේජ් එකක් දාන්න ඔයාට ඒක සම්පූර්ණයෙන්ම අපි නොමිලේ කරලා දෙන්න තීරණය කරා සර්විස් චාර්ජ් එකක් ගන්නෙ නැතුව සහ ට්‍රාන්ස්පෝර්ට් එකත් උපරිම උත්සාහ කරන්න දුර ප්‍රදේශයක් නොවෙනවා නම් අපි අපේ කාව හරි එවලා ඒක රිපෙයාර් කරලා දෙන්න. ඒ වගේම මේ අවුරුද්දේ අන්තිමේ දැන් අද 31, ඒ වගේම පළවෙනිදා හෙට ලබන අවුරුද්දේ ඉඳලා අපේ අලුත් වැඩසටහන් කීපයක්ම යනවා. ඒවා ගැන වීඩියෝ අපි ජනවාරි මාසේ සතියක් හැර සතියක් වීඩියෝ එකක් දාන්න තීරණය කරා. එතකොට ඒවත් එක්කම අපේ අලුත් වෙබ්සයිට් එක දැන් හදාගෙන යනවා. මේ දවස්වල හදාගෙන යන ගමන් තියෙන්නේ. මේකේ වැඩ ඉවර වෙනවා තව සතියක් ඇතුළත. මේක තාම වැඩ කරන වැඩ හදාගෙන යන මට්ටමේ තියෙන්නේ. supertech.lk කියලා අපේ වෙබ්සයිට් එක දැන් ඒක මමයි හදාගෙන යන්නේ. ඒකේ වැඩ කරනවා. එතකොට ඔයගොල්ලන්ට අපේ ඉන්කියුබේටර් ගැන විස්තර ඒ ඔක්කොම දැනගන්න ඕන නම් ඒ ඔක්කොම වෙබ්සයිට් එක හරහාත් පුළුවන්. නැත්තම් අපේ WhatsApp number දෙකම වැඩ. දෙකෙන් එකට මැසේජ් එකක් දාන්න. ඒ වගේම මේ අලුතෙන් ලබන්නා වූ නව වසර සුබ නව වසරක් වෙන්න කියලා මේ වීඩියෝ එකෙන්ම මං අන්තිමට ප්‍රාර්ථනා කරනවා. TikTok ඒ වගේම Facebook එකත් එක්ක අපිත් එක්ක සම්බන්ධ වෙලා හිටපු හැම කෙනෙක්ටම ස්තුති කරන්න මේ වීඩියෝ එක යොදා ගන්නවා. ඒ වගේම ඔයගොල්ලන්ට සුබ අලුත් අවුරුද්දක්.